රන්මාල සොරකමකට සම්බන්ධ සැකකරුවෙකු මහවය සමගිපුර ප්‍රදේශවාසීන් රඳවාගෙන සිටින බවට මහවය පොලිසියට පැමිණිල්ලක් ලැබී තිබුණා. බීමත් හිටියා කට්ටියක් පාරේ. ඊට පස්සේ පාරෙන් ආයි උන්නේ බයිසිලේ මං හිතන්නේ නැවතුන නවත්තනකොට මට ගහගෙන ගියා. මගේ තිබු කරේ චේන් එක කල්ලා ගියා. ඒ කට්ටිය ගත්තා. මම පොලිසියට කතා කරා. ඒ අනුව පොලිස් නිලධාරීන් කණ්ඩායමක් ඊයේ රාත්‍රියේ 10ට පමණ මෙම ස්ථානයට යන විටත් පිරිසක් කලහකාරී ලෙස හැසිරෙමින් සිට තිබෙනවා. පොලිසිය සඳහන් කළේ බීම තින සිටි පිරිස් පොලිස් නිලධාරීන්ටද පහර දී ගිනි අවි උදුරා ගැනීමට තැත් කර ඇති බවයි. පුද්ගලයෝ 3 දෙනෙක් එම ස්ථානයේ ඉඳලා එකපාරම පහර දෙන්න ගත්තා. ඒ අවස්ථාවේදී වටපිටාවේ තව ගෑනු කට්ටියයි මේගොල්ලෝ පොළුප අරන් පහර දුන්නා. පොලිස් කොස්තාපල්වරයාගේ T56 උදුරා ගන්න කීප අවස්ථාවක දැඟලුවා. තවත් පුද්ගලෙක් මගේ T56 උදුරා ගන්න දැඟලුවා. හොරබදනකොට මගේ අතින් පත් වුණා වෙඩි වාර 3ක් විතර. කෙසේ වෙතත් පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ මෙහිදී එක් නිලධාරියෙක් වෙඩි තැබීමක් සිදු කර ඇති බවයි. වෙඩිවෙදීමෙන් තුවාල ලබා ඇත්තේ 30 වැනි තරුණයෙකු සහ ඔහුගේ මවයි. මහවැලි පොලිසියෙන් 6 දෙනෙක් ඇවිල්ලා ගෙදර කවුද ඉන්නේ කියලා ලොකෙන් අහලා මම හරි කතා බහ ගියා. පැත්තක හිටපු එක්කෙනෙක් තමයි 6ක් වෙඩි දීලා. අම්මටයි පොඩි අයටයි. තුවාල ලැබුවන් මහවැලි රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව තරුණයා වැඩිදුර ප්‍රතිකාර සඳහා මහනුවර මහ රෝහලටත් මව මහියංගනේ රෝහලටත් මාරු කර යවා තිබෙනවා. රෝහල් ආරංචි මාර්ග සඳහන් කළේ තරුණයාගේ උරහිසට සහ කාන්තාවගේ පාදයකට වෙඩි වැදී ඇති බවයි. පොලිස් නිලධාරීන් 5 දෙනෙක්ද තුවාල ලබා මහවැලි රෝහලට ඇතුළත් කෙරුණා. මේ අතර පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලයේ වැඩිදුරටත් සඳහන් කළේ රන්මාල සොරකමට සම්බන්ධ බවට සැකපිට පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගත් බවයි. පොලිසියට පහර දීම සම්බන්ධයෙන්ද හඳුනාගත් සැකකරුවන් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිස් පරීක්ෂණ ක්‍රියාත්මකයි.